අයිබෝවන් කොළඹ ජින්තුපිටිය ප්‍රදේශයේ සිදු වූ වෙඩි තැබීමට මීට දින දෙකකට පෙර සිදු වූ වෙඩි තැබීම සම්බන්ධයෙන් පොලිස් නිලධාරීන් දෙදෙනෙක් අත්අඩංගුවට අරගෙන තියෙනවා කියලා පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කරනවා. මේ පොලිස් නිලධාරීන් දෙදෙනා මෙම වෙඩි තැබීමට අදාළව අත්අඩංගුවට ගන්න හේතුව විදිහට පොලිසිය ප්‍රකාශ කරන්නේ වෙඩි තැබූ පුද්ගලයන් පලා යනකම් ඉඳලා ඔවුන්ගේ රාජකාරී ඔවුන් ජංගම පොලිස් ජංගම රාජකාරි කරමින් සිටියේදී මෙම වෙඩි තැබූ සැකකරුවන් පලා යනතුරු රාජකාරීචු නොකිරීම සම්බන්ධයෙන් තමයි මේ දෙදෙනා අත්අඩංගුවට අරගෙන තියෙන්නේ. මේ වීඩියෝ එක අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මෙම සිද්ධිය සම්බන්ධයෙන් සහ නීතිඥවරයාට වෙඩි තැබීම වගේම පහුගිය කාලේ ලංකාවේ වෙච්ච නීතියට පිටින් වෙච්ච ඝාතන සම්බන්ධයෙන්. ලංකාවේ වෙඩි තැබීම් කියන එක අලුත් දෙයක් නෙමෙයි. වර්තමාන ආණ්ඩුව කාලේ පටන් ගත්ත දවස්වල ඉඳන්ම වෙඩි තැබීම් වෙනවා. ඊට කලිනුත් වෙඩි තැබීම් වුණා. විශේෂයෙන්ම දේශබන්දු තෙන්නකෝන් මහතා බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති විදිහට ඉන්න කාලේ වෙඩි තැබීම් ගණනාවක් වුණා. බස්නාහිර පළාතේ විවිධ ස්ථානවල ප්‍රසිද්ධිය ඇවිදිලා වෙඩි තියලා ගිහපු අවස්ථා වාර්තා වුණා. ඒ වගේම තමයි යම් යම් අපරාධවලට අත්අඩංගුවට සැකපිට අත්අඩංගුවට ගත්ත පුද්ගලයෝ පොලිසිය විසිනුත් වෙඩි තියලා ඝාතනය කළා. විවිධ ආයුධ හොයන්න ගියා හරි මොනවා හරි හේතු කියලා පැනලා යන්න ගියා හරි මොනෑම් හෝ හේතු කියලා වෙඩි තියලා ඝාතනය කිරීමේ සිදුවීම් වාර්තා වුණා. එවැනි වාර්තාවරණයක තමයි පහුගිය අවුරුද්දේදී ලංකාවේ අධිකරණයක් ඇතුලේ කොළඹ අලුත්කඩේ මහේස්ත්‍රාත් අධිකරණය ඇතුලේදී සැකකරුවෙක් වෙඩි තියලා ඝාතනය වුණේ. විත්තිකූරුවේ සිටියදීම වෙඩි තියලා ඝාතනය වුණේ. මිනිස්සුන්ගේ ආරක්ෂාව සම්බන්ධයෙන් උපරිමයෙන් ඇතයි කියන විශ්වාස කරන අධිකරණය ඇතුලෙත් සැකකරුවෙක් වෙඩි තියලා ඝාතනය වුණා. එම සැකකරුට වෙඩි තියන්න ගිනියවේ ගෙනලා තිබුණා කියන්නේ ආයතන දන්නිති සංග්‍රහය හෝ ආප්‍රාධන ජන සංග්‍රහය මොකක් හරි එකක් ඇතුලේ දාලා තමයි ගෙනල්ලා තියෙනවා කියන්නේ. ඒ සිද්ධිය සම්බන්ධයෙන් සහයෝගය දක්වුවා කියලා නීතිඥවරියක් අත්අඩංගුවට ගත්තා. ඒ සිද්ධිය සම්බන්ධයෙන් පොලිස් නිලධාරීනුත් අත්අඩංගුවට ගත්තා. එතකොට මේ ඔක්කොම සැකපිට තමයි අත්අඩංගුවට ගන්නෙ. එතෙන් සිට අපරාධ ගණනාවක් වාර්තා වුණා. අපිට මතක ඇති එක්තරා සිදුවීමකදී එම කියන්නේ පුද්ගලයෙක්ට වෙඩි තියලා මරලා යමින් හිටියාය කියන සැකකරුවන් දෙන්නෙක් මිනිස්සු එකතු වෙලා අල්ලගත්තා. ඔවුන්ට හොඳටම පහර දුන්නා. අපි දැක්ක වීඩියෝ දර්ශන පහර දීලා කොහොමද නැගිට ගන්නවත් බැරුව ඉන්නේ කියලා. ඉන්පස්සේ ඔවුන් අත්අඩංගුවට අරගෙන පොලිසියට අරන් ගියාට පස්සේ ඔවුන්ගේ ප්‍රකාශ මත බව සඳහන් කරමින් ඔවුන් දෙදෙනා කාකදූපත ප්‍රදේශයට අරගෙන ගිහිල්ලා ඉන්පස්සේ ඔවුන් ස්ථානාධිපතිගේ කෝසල කියන නිලධාරියාගේ ගිනියාවිය උදුරගන්න උත්සාහ කළා. එතෙන්දී වෙඩි තිබ්බ කියලා ඒක නිසා කියලා මේ සැකකරුවෝ දෙන්න වෙඩි තියලා මැරුවා. එතනින් එහාට මේ සැකකරුවෝ දෙන්න ඝාතනය වුණාට පස්සේ මෙම අපරාධ පිටිපස්සේ ඉන්නේ කවුද කියන එක අනාවරණය වීම වැළකෙනවා. මොකද ඔවුන් ඝාතනය වෙලා ඉවරයි. ඒ වගේම තමයි පහුගිය දවස්වල එක දිගට වෙඩි තැබීම් ගණනාවක් වුණා. මේ වෙඩි තැබීම් රජය විසින් කිව්වේ සහ පොලිසිය විසින් කිව්වේ මේ හුදකලා සිදුවීම් කියලා. මේ බොහෝ සිදුවීම් වලට අදාළව ඇතැම් සිදුවීම් බොහෝ නෙමෙයි ඇතැම් සිදුවීම් වලට අදාළව සැකකරුවන් තරමුණ ගත්තා. ඒ වගේ වාතාවරණයක තමයි අකුරේ ගොඩදී නීතිඥවරයා සහ බිරිඳ ඝාතනය වෙන්නේ. අපි දන්නවා ඕනෑම සැකකරුවෙකුට විරුද්ධව අධිකරණයේ නඩු පවතිද්දී ඕනෑම අපරාධයක් කළා කියන කෙනෙක් වෙනුවෙන් පෙනී ඉන්න නීතිඥවරුන්ට අයිතියක් තියෙනවා. ඒක උන්ගේ ජොබ් එක. ඒක උන්ගේ ඒ පුද්ගලයාගේ ඇති තමයි නීතිඥ සහාය ලබා ගැනීම. නීතිඥවරුගේ යුතුයකම තමයි තමන්ගේ සහාය ලබා දීම. එතකොට මේ කියන නීතිඥවරයා ඝාතනය වීම අනිවාර්යයෙන්ම ඒ නීතිඥවරයා වෘත්තීය තමන්ගේ වෘත්තියෙන් අපි දන්නවා නීතිඥවරයෙකුට බැහැ සේවාදායකයෙක් දෙන පෞද්ගලික උපදෙස්
එකන සේවාදායක සහ නීතිඥවරය අතර තියෙන පෞද්ගලික සම්බන්ධතාවයට අතර තොරතුරු එළියට දෙන්න බෑ. ඒක තමයි නීතිමය තත්ත්වය. නීතිඥවරයා ඒක දුන්න නම් ඒකට කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි මහපාර වෙඩි තියලා මරණ එක නෙමේ. ඒකට කරන්න ඕන ශ්‍රී ලංකාවේ ශ්‍රේෂ්ඨාධිකරණයට පැමිණිලි කරන එකට. මොකද නීතිඥවරු ඔක්කොම ශ්‍රේෂ්ඨාධිකරණයේ නීතිඥවරු. ශ්‍රේෂ්ඨාධිකරණයේදී දිවුරුන් දීලා තමයි ඔවුන් නීතිඥවරුන් බවට පත් වෙන්නේ. ඇතම් ජනමාධ්‍ය වාර්තා කරපු ඒ කතාව ඇත්ත නම් ඒක ඔහු ඝාතනය කරන්න හේතුවක් නෙමෙයි. ඒක කරන්න ඕන ශ්‍රේෂ්ඨාධිකරණයට පැමිණිලි කරන එක. මොනයම් හෝ වාතාවරණයක් මැද මේ විදිහට මිනිස්සු වෙඩි තියලා මරණ එක සාධාරණීකරණය කරන්න බෑ. තමන්ගේ වෘත්තියක කෙනෙක්ට මේ වගේ දෙයක් වුණොත් එහෙම එම වෘත්තියේ අය විරෝධතා පැවැත්වීම හරි වෘත්තිය ක්‍රියාමාර්ග ගැනීම හරි ඒක සාමාන්‍යයි. එතකොට නීතිඥවරයාට වෙඩි තියලා මරුවට පස්සේ නීතිඥ සංගමය නීතිඥවරුන්ගේ වෘත්තීය සංගමය තමයි ශ්‍රී ලංකා නීතිඥ සංගමය. ශ්‍රී ලංකා නීතිඥ සංගමය කියන්නේ රාජ්‍ය ආයතනයක් නෙමෙයි. ශ්‍රී ලංකා නීතිඥ සංගමය කියන්නේ නීතිඥවරුන්ගේ යුනියන් එකක් වගේ. එතකොට නීතිඥවරුන්ගේ සංගමය තමයි නීතිඥ සංගමය. ලංකාවේ නීතිය සම්බන්ධයෙන් කතා කරද්දී නීතිඥ සංගමයට බරපතල වගකීමක් තියෙනවා. මොකද නීතිඥවරු ශ්‍රේෂ්ඨාධිකරණයේ නීතිඥවරු ලංකාවේ නීති ආධිපත්‍ය රකින්න අවස්ථා ගණනාවකදී මැදිහත් වෙලා තියෙනවා. සමහර අවස්ථාවල මැදිහත් වෙලා නැහැ. හරිනම් අධිකරණය ඇතුලේ නීතිඥවරයෙක් විදිහට ඇවිදිලා වෙඩි තිබ්බ අවස්ථාවේ තමයි හරනම් නීති සංගමයේ මුලින්ම ස්ට්‍රයික් කරන්න තිබ්බේ. සහ පාරේ මිනිස්සු බල්ලෝ බලල්ලු ගානට වෙඩි තියලා මරණ තත්ත්වයක් තියෙනකොට මේ සිස්ටම් එක මේවට ගොඩක්ම හේතු නඩු විභාග කල් යනවා විවිධ හේතු වෙන්න පුළුවන්. එතකොට මේ සිස්ටම් එක කොහොමද වෙනස් කරන්නේ කියන එක සම්බන්ධයෙන් බරපතල බදිහත්වීමක් කරන්න නීතිඥවරුන්ට බරපතල වගකීමක් තියෙනවා. එතකොට අපි දැක්ක පහුගිය දවස්වල නීතිඥවරුන්ට මිනිස්සු බයින්ඩ ගන්නවා විවිධ චෝදනා කරන්න පටන් අරන් තියෙනවා. ප්‍රශ්නයක් නැහැ. නීතිඥවරුන් එක්ක මොකක් හරි ජනමාධ්‍ය විදිහටත් ඒ විදිහට බයිනවා, පොලිසියට බයිනවා, හමුදාවට බයිනවා, එක එක අයට බයිනවා. සාමාන්‍යයෙන් කරන්නේ එක්කෙනෙක්ගේ මොකක් හරි ප්‍රශ්නයක් වුණාම පොදුවේ බහින එකත් කරනවා. නීතිඥවරු ගැන විවේචනයක් තියෙනවා. නීතිඥවරු සාමාන්‍යයෙන්ම තමයි නීතිඥවරු නීතියට උඩිනුත් නැහැ. වෙන කවුරුවත් නීතියට උඩිනුත් නැහැ. නීතිඥවරු විවේචනය කිරීම කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි නීතිඥවරයෙක් යම් පුරවැසියෙක් යම් පුද්ගලයෙක් වෙනුවෙන් පිනී සිටීම ගැන විරෝධය පළ කරනවා නම් ඒක බරපතල ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මොකද සැකකරුවෝ කියලා පොලිසිය අත්අඩංගුවට ගන්න හැමෝම ඇත්තටම සැකකරුවෝ නෙමෙයි. පොලිසිය කොච්චර මිනිස්සු බොරුවට අත්අඩංගුවට තරම් තියනවද? සමහර අධිකරණ වලින් මිනිස්සුන්ට වැරදි දඬුවම් දීලා තියෙනවා. වැරදි විදිහට දඬුවම් දීලා තියෙනවා. ඒ නිසා තමයි අභියාචන ක්‍රියාවලියදී උන් නිදහස් වෙන්නේ. නිසා අභියාචන ක්‍රියාවලියක් තියෙන්නේ. අධිකරණයකට උනත් වරදින්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා තමයි තියෙන්නේ. එතකොට යම් මිනීමැරුමකට වරදකාරයෙක් වෙච්ච පුද්ගලයෙක්ට අභියාචනා කරන්න නීතිඥවරයෙක් ඕන. මෙයා මිනීමරුවෙක් නේද උසාවියෙන් ඔප්පු වුණා කියලා නීතිඥවරුන් පෙනී සිටීම නතර කරන්න බෑ. එහෙම නතර කරොත් ඒක බරපතල ගැටලුවක්. මොකද ඔබට ගිහිල්ලා බලන්න පුළුවන් අභියාචනාකාරීකරණ ශ්‍රේෂ්ඨාධිකරණයේ ඕන තරම් තීන්දුව තියෙනවා. මරණ දඬුවම නියමිච්ච අයගේ මරණ දඬුවම පව අයින් කරනවා. එතකොට ඒ වගේ තත්ත්වයක නීතිඥවරුන්ට අනවශ්‍ය විදිහට පහර දීම කළ යුතු නෑ. හැබැයි නීතිඥවරුගේ වගකීමත් නීතිඥවරු තේරුම් ගන්න ඕන. පහුගිය කාලේ ඒක නොවුන කියන එක තමයි පැහැදිලිවම පේන්නේ. අපි දැක්ක සමහර නීතිඥවරු ඔක්කොම මේක නීතිඥ ප්‍රජාවට බැලලා වැඩක් නැහැ. සමහර නීතිඥවරු නිට්ටමුවේ කේස් එකට මොකද්ද කියන්නේ? මේ නීතිඥවරයා මරපු එකට මොකද්ද කියන්නේ? ඒක පේනවා. පොලිසිය පැත්තෙන් අපි මේ සම්බන්ධව විමසීමක් කළා. මේ නීතිඥවරයා ඝාතනය කිරීම සම්බන්ධයෙන් වර්තමාන තත්ත්වය තමයි මේ වෙනකොට සැකකරු දෙන්නෙක් අතනොටරන් තියෙනවා. දෙන්න අත්අඩංගුවට අරගෙන තියෙන්නේ මේ වෙඩික්කරුවන්ට ගිනිහින් දුන්නා කියලා ඒක අතරමැදි වැඩක්. ගිහින් දුන්නා කියන එක මත තමයි අතරොන්තරන් තියෙන්නේ. වෙඩි තියන්න ආවයයි කියන වාහනය මේ වෙනකොට හොයාගෙන තියෙනවා. තව වැඩිදුරටත් විමර්ශන කරමින් යනවා කියලා තමයි පොලිස් මහත්ම ප්‍රකාශකවරයා සඳහන් කළේ. නීතිඥවරයා සහ බිරිඳ වෙඩි තබා ඝාතනය කරා කියන ඒ කුරිරු සිද්ධිය මේ වගේම සිද්ධියක් 2005ත් වුණා. 2005 හෝ 2006 2005
අප්‍රේල් 25 හෝ ඊට ආසන්න දිනකදී වුණා. ඒ තමයි පොලිස් පරීක්ෂක ඩග්ලස් නිමල් සහ ඔහුගේ බිරිඳත් මේ විදිහටම තමයි වෙඩි තියලා ඝාතනය කරේ. ඩග්ලස් නිමල්ගේ ඝාතනයට ශ්‍රී ලංකා පොලිසිය උසස් නිලධාරීන් සම්බන්ධයි කියන එක ප්‍රසිද්ධ කතාවක්. හැබැයි අද වෙනකන් ඔවුන් අත්අඩංගුවටපත් උනේ නැහැ. එතකොට මේ නීතිඥවරයා සහ බිරිඳගේ ඝාතනය සම්බන්ධයෙන් අපි දන්නේ නැහැ මොකද්ද හේතුව මොකද්ද තත්ත්වය කියන එක. එතකොට ඒක යම් සමානකමක් තියෙනවා සිද්ධිය වෙච්ච සිද්ධිය බිරිඳත් එක්ක ඝාතනය කරපු විදිය 2005 පොලිස් පරීක්ෂක ඩග්ලස් නිමල් ඝාතනය කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් මේ නීතිඥවරයා සහ බිරිඳ අමානුෂික විදිහට වෙඩි තියලා ඝාතනය කරලා පැය 48ක් යන්න කලින් නැවත වාර්තා වුණා ජින්තු පිටියේ වෙඩි තැබීම සහ තවත් ප්‍රදේශයක වෙඩි තැබීමක් වුණා. ඒ ජින්තු පිටියේ වෙඩි තැබීම වුණේ සැලොන් එකකට ඇවිදලා වෙඩි තිබ්බාම එක්කෙනෙක් මැරුණා. තව 3 දෙනෙක් කොහෙද තුවාල වුණා. මේ අවස්ථාවේදී පොලිස් ජංගම රාජකාරී කරමින් හිටපු පොලිස් නිලධාරීන් දෙදෙනා තමන්ගේ රාජකාරිය හරියට කරේ නැහැ කියන එක මත තමයි මේ අත්අඩංගුවට අරන් තියෙන්නේ. ඉතින් අපි දන්නේ නැහැ උන් ඒකට චේතනාන්විතව මේ අපරාධයට සම්බන්ධද එහෙම නැද්ද? ඒක උන්ගේ තින් විච අපත හොසීමද උන් දන්නේ නැද්ද? ඒක මොකද්ද කියන එක උන් තමා දන්නේ. කොහොම නමුත් මේ නීතියට පිටින් කරන වෙඩි තැබීම් නීතියට පිටින් කරන මේ වගේ ඝාතන කිසිම තත්ත්වයක මේ කිසිම හේතුවක් නිසා හෙලා දකින්න බෑ. මොකද අපි දන්නවා දේශපාලන හේතුන් මත මෙහෙම කරන ඝාතන තියෙනවා. පහුගිය කාලේ ජනමාධ්‍යවේදීන් ඔය රාජපක්ෂලා කාලේ මැරුවේ ඒ විදිහට. සමහරලාට කියන්නේ අන්ඩර්වර්ල්ඩ් එක පිටින් දාලා විනාය කරවන්න පුළුවන්. පාතාලය පිටින් දාලා සංවිධානාත්මක අපරාධකරුවන්ගේ පිටින් දාලා විනාය කරවන්න පුළුවන්. LTT එක පිටින් දාලා දකුණේ කොච්චර අපරාධ වුණාද? ඒ වගේම තමයි මේ වෙඩි තැබීමේ සිද්ධියුම්. එතකොට මේවා නිකන් සරලව ගන්න බෑ. අපිට පේනවා මේ සමහර පාර්ශ්ව මේ සරල සිදුවීම් විදිහට අර්ථ දක්වමින් ඉන්නවා. ඉතින් සරලව ගන්න බෑ. අපි බලාපොරොත්තු වෙනවා නීතිඥ සංගමය තමන්ගේ සහෘදයා තමන්ගේ සමාජිකයා ඝාතනය කරපු සිද්ධියට පෙනී සිටියා හා සමානවම අනිත් සිදුවීම් සම්බන්ධයෙන්ුත් පෙනී සිටී කියලා. ඒ වගේම තමයි තව සිද්ධියක් කියනවා කොටහේනේ මම කලින් කිව්ව සිද්ධිය. කොටහේනේදී කඩේක වෙඩි තැබීමක් වෙනවා. වෙඩි තිබ්බායයි කියන දෙන්නව ලුහු බෙදලා ගිහිල්ලා අල්ලනවා මිනිස්සු. ඔවුන් දෙන්නට හොඳටම ගහනවා. ගැහුවට නැගිට ගන්නවත් පණ නැහැ. පොලිසිය කරන්නේ පොලිස් චක්‍රලේඛවලට අනුව ශ්‍රේෂ්ඨාධිකරණයේ මාර්ගෝපදේශවලට අනුව එහෙම පහර දීලා සැකකාරයෙක් අතරන ආවර්තෙම නැගිට ගන්නවත් පණ නැතුව කරන්න ඕන රෝහල්ගත කරන එක. ඒක කලේ නැහැ. ඔවුන් කලේ මොකද්ද? මහරෑ මේ සැකකාරු දෙන්නව අරන් යනවා එළියට ආයුධ හොයන්න කියලා අරන් ගිහිල්ලා වෙඩි තියලා මරනවා. මේ සිද්ධිය සම්බන්ධයෙන් මූලික අයිතිවාසිකම් පෙත්සමක් දානවා මේ මැරුණ කෙනෙක්ගේ තාත්තා කෙනෙක්. ඒ මූලික අයිතිවාසිකම් පෙත්සම විභාග කරන්න තීන්දුව කරනවා. ලීඩ් ප්‍රොසීඩ් දෙනවා කොටහේන පොලිසිය ස්ථානාධිපති ඇතුළු පිරිසකට විරුද්ධව. නීතිපතිවරයා දැනුම් දෙනවා මේ ස්ථානාධිපති ඇතුළු මේ පිරිසට විරුද්ධව පිරිස වෙනුවෙන් අපි පෙනී ඉන්නේ නැහැ කියලා. ඒ අනුව මේ කොටහේන ස්ථානාධිපතිවරයා පුද්ගලිකව නීතිඥවරයෙක් රිටේන් කරනවා. ඒ නීතිඥවරයා ශ්‍රේෂ්ඨාධිකරණ ඉදිරියට පෙනී ඉන්නවා. මේ සිද්ධියට අදාළව මරදාන සමාජය හා සාමික කේන්ද්‍රයේ තොරතුරු වාගයක් ඉල්ලනවා. ඒ තොරතුරු ඉල්ලන්නේ අර ශ්‍රේෂ්ඨාධිකරණයේ මාර්ගෝපදේශ අනුව පොලිස්පතිවරයා චක්‍රලේඛයක් නිකුත් කරලා තියෙනවා. සැකකරුවන් අත්අඩංගුවට අරගත්තට පස්සේ කොහොමද කටයුතු කරන්න ඕන, සැකකාරයෙක් එළියට ගෙනියනවා නම් කොහොමද කටයුතු කරන්න ඕන කියන එක ගැන. එතකොට මේ කොටහේන පොලිසියේ මේ සිද්ධියට අදාළව ඒ චක්‍රලේඛයේ තියෙන එක එක ඒවා මොනවාද නැද්ද කියලා බලන්න තමයි මේ තොරතුරු ඉල්ලන්නේ. හැබැයි තොරතුරු ඉල්ලීම යොමු කරන්නේ පොලිස් නීති කොට්ටාසයට. පොලිස් නීති කොට්ටාසය ඒක යොමු කරනවා මම හිතන්නේ කොළඹ දකුණ කොට්ටාස බාර ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරියට. ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිය තමයි තොරතුරු නිලධාරියා. ඔහු කරන්න ඕන අර නිලධාරියා කොටහේන පොලිසිය නම් තියෙන කොටහේන පොලිසියෙන් තොරතුරු ටික ඉල්ලගෙන දෙන්න පුළුවන් මොනවද බැරි මොනවද කියලා තොරතුරු පාන්ත අනුව බලලා නිකුත් කරන එක. හැබැයි ඔහු කරන්නේ මොකද්ද? තමන්ගේ රාජකාරී ඉෂ්ට කරන්නේ නැතුව ඒක පවරනවා කොටහේන වොයිසීට. ශ්‍රේෂ්ඨාධිකරණයෙන් මේ මිනිමැරීම සම්බන්ධයෙන් ලීව්ට් ප්‍රොසීඩ් දීලා තියෙන කොටහේන පොලිසිය ස්ථානාධිපතිවරයා මේ වෙනකන් ස්ථාන මාරු කරලා නැහැ. ඔහු ඒ පොලිසියේ ඉන්න. ඔහු යටතේ තමයි පොත්පත් තියෙන්නේ මේ සිද්ධියට අදාළ ඔක්කොම තියෙන ඔහු යටතේ. එතකොට තොරතුරු ඉල්ලුවට පස්සේ ඒ තොරතුරු ඉල්ලීමත් යවන්නේ එතෙන්දම තමයි ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීවරයා. කොටහේන ස්ථානාධිපති මොකද කරන්නේ? මේ තොරතුරු දෙන එක වහනවා.
වහන්න හේතුව මොකද්ද? ඒ තොරතුරු දුන්නොත් තමන්ගේ FR එකට බලපෑමක් වෙනවා. තමන් ඒකේ පළවෙනි වග උත්තරකරු. එතකොට ඒ නිසා තමන්ගේ FR එකෙන් බේරෙන්න ඔහු පෞද්ගලික හේතු මත මේක පාවිච්චි කරනවා. ඒ විතරක් නෙමෙයි මේක තොරතුරු කොමිසමට ගියාට පස්සේ ඔහු තොරතුරු කොමිසමට එනවා ශ්‍රී ලංකා පොලිසිය නියෝජනය කරලා තමන්ගේ ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩුවේ පෙනී සිටින නීතිඥවරයෙක් සමග. නීතිඥවරයා කියන මාක් කරනවා ශ්‍රී ලංකා පොලිසිය වෙනුවෙන් පෙනී ඉන්නේ කියලා. එතකොට පෞද්ගලික නීතිඥවරයෙක් මේ OICත් එක්ක පෙනී ඉඳලා මේ ශ්‍රී ලංකා පොලිසිය සතු තොරතුරු දීම වළක්වන්න උත්සාහ කරනවා තමන්ට තියෙන පුද්ගලික නඩුවෙන් බේරෙන්න. එතකොට මේක ඉතාම බරපතලයි. මොකද මේ වගේ නීතියට පිටින් කරන වෙඩි තැබීම් නිසා තමයි සමහර අපරාධ වළක්වන්න බැරි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ පොලිසිය කළත් නීතියට පිටින් වෙඩි තියෙන එක වැරදි. අපරාධකාරයෝ කරන එක බෑ පොලිසිය කරන්නේ. පොලිසිය ගොඩක් වෙලාවට එහෙම කරන්නේ මොකද? ඇත්ත අපරාධකරුවන් වහන්න. එහෙම නැත්නම් මේ අපරාධකරුවන්ගේ පිටිපස්සේ ඉන්න අය වහන්න. අද වෙනකම් මේ පොලිස් මේ OIC වරයාට විරුද්ධ මේ OICට විරුද්ධව කිසිම ක්‍රියාමාර්ගයක් අඩුම ගානේ විනය ක්‍රියාමාර්ගයක් ගන්න එපා. අඩුම ගානේ తాවකාලිකව වයින් කරන්න එපා මේ පොලිස් ස්ථානයෙන්. වෙන පොලිසියක OIC විදිහට දාන්න. ඒක කිසිම දෙයක් කරලා නැහැ. ජාතික පොලිස් කමිෂන් සභාවෙන් කිසිම දෙයක් වෙලත් නැහැ. ශ්‍රී ලංකා පොලිසියෙන් කිසිම දෙයක් වෙලත් නැහැ. එතකොට තැන වෙඩි තැබීම් එක පැත්තකින් වෙනවා. අනිත් පැත්තෙන් පොලිසිය පැත්තෙන් වෙච්ච සිදුවීම් වලට වගවීමකුත් නැහැ. එහෙම තත්ත්වයක් තියෙද්දි අපේ රටේ මේ නීතියට පිටින් කරන වෙඩි තැබීම් ඝාතන සංස්කෘතිය නතර කරන්නේ කොහොමද? මම හිතන්නේ ශ්‍රී ලංකා නීතිඥ සංගමය ශ්‍රී ලංකාවේ පුරවැසියන් වෙන තමන්ගේ වෘත්තීය සගයා වෙනුවෙන් වගේම තමන්ගේ පුරවැසියන් වෙනුවෙන් මේ සම්බන්ධයෙන් හිතලා මේ තත්ත්වය නැති කරන්න මොනවයි ක්‍රියාමාර්ග ගන්න ඕනද කියන එකට අදාළව මැදිහත් වීම කරයි කියලා අපි විශ්වාස කරනවා. මේ වෙඩි තැබීම් සම්බන්ධ මේ සිදුවීම් දෙක සම්බන්ධයෙන්ම තවත් වැඩිදුර තොරතුරු අපි ඉදිරියේදීත් ගේන්න කතා කරන්න බලාපොරොත්තු වෙනවා.